මම මේ ට්‍රික් එක යූස් කරලා දවස් දෙකෙන් විව්ස්ලා ලක්ෂයක් ගත්ත කියලා කිව්වොත් ඔයගොල්ලන් විශ්වාස කරනවද? ඔයා Facebook Reels දානවා. හැබැයි ඒවා විව්ස්ලා 10 15 නේද? එහෙනම් මේ වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මොකද අද මම කියලා දෙන්නේ Facebook එකේ views වැඩි කරගන්න රියල් ට්‍රික්ස් ටිකක්. පළවෙනි දේ තමයි වීඩියෝ එකේ මුල් තප්පර තුන. ඔයා බෝරින් විදියට hi guys කියලා ස්ටාර්ට් කරොත් මිනිස්සු ස්ක්‍රෝල් කරලා යනවා. ඒ වෙනුවට කියුරියොසිටි එකක් දෙන්න. උදාහරණයක් විදියට මම වීඩියෝ එකේ මුල කිව්වා වගේ. මම මේ ට්‍රික් එක යූස් කරලා දවස් දෙකෙන් විව්ස්ලා ලක්ෂයක් ගත්තා. ඒක තමයි මම වීඩියෝ එකේ මුල යූස් කරලා තියෙන්නේ. ඉතින් ඒක තමයි මගේ වීඩියෝ එකේ පළවෙනි හුක් එක. ඒකෙන් තමයි විව්ස්ලාව පළවෙනි තප්පර තුනේදීම අල්ල ගන්න පුළුවන් ට්‍රික් එක. දෙවෙනි එක තමා ට්‍රෙන්ඩින් ඔඩියෝ. Facebook algorithm එක කැමති ට්‍රෙන්ඩින් ඔඩියෝස් වලට. ඒ නිසා වයිරල් යන සෝං එක ලෝ වොලියුම් එකෙන් දාගෙන උඩින් ඔයාගේ වොයිස් එක දාන්න. තුන්වෙනි දේ තමයි ෆාස්ට් එඩිටිං. දැන් මිනිස්සුන්ට ඉවසීම ගොඩක් අඩුයි. ඒ නිසා ස්ලෝ ඉන්ට්‍රෝ එපා. කට්ස්, සූම්ස්, කැප්ෂන් වගේ දාලා ෆාස්ට් ෆාස්ට් එකෙන් වීඩියෝ එක හදන්න. හතරවෙනි සීක්‍රට් එක තමයි කමෙන්ට්ස් ගන්න එක. වීඩියෝ එකේ අන්තිමට ක්වෙස්චන් එකක් අහන්න. උදාහරණයක් විදියට ඔයාලගේ හයියස්ට් වීව්ස් එක කොච්චරද? කමෙන්ට්ස් වැඩි වුණාම Facebook එක වීඩියෝ එක තව මිනිස්සුන්ට පුෂ් කරනවා. අන්තිමට මතක තියාගන්න, වයිරල් වෙන්න පර්ෆෙක්ට් ක්‍රියේටර් කෙනෙක් වෙන්නම ඕනේ නෑ. එක දිගට වීඩියෝස් දාන එක තමයි වැදගත්. ඉතින් තවත් මේ වගේ Facebook tricks ඕනේ නම් දැන්ම මාව ෆලෝ කරලා තියාගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාලා යාළුවන්ට පෙන්නන්න ෂෙයා කරන්න. මම ඔයාලගේ ශබ්රි.